ඔයා ෆෝරෙක්ස් ට්‍රේඩ් කරන කෙනෙක්ද? ඔයා මේ වෙනකොට ෆෝරෙක්ස් වලින් ලොස් වෙලා ඉන්න කෙනෙක්ද? එහෙමනම් ඔයා කැමතිද ඒ ලොස් ඔක්කොම රීකවර් කරගන්න? දවසකට ඩොලර් 10ක් ඩොලර් 20ක් වගේ හොයන්න මේ බොට් එකෙන් ඔයාට පුළුවන්. ඩොලර් 100ක් දාලා ඩොලර් 10ක් හොයන්න අවශ්‍ය නම් ඔයාට තියෙන්නේ මෙන්න මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඔයාට සම්පූර්ණයෙන්ම මේ බොට් වැඩ කරන විදිය දැනගන්න පුළුවන් මේ වීඩියෝ එකෙන්. AI Wintex Academy එක්ක එකතු වෙලා ඉන්න සියලුම දෙනාට ස්තුතියි. ඉතින් ගිය දවස් ටිකේ කාර්යබහුලත්වය වැඩි නිසා TikTok channel එකේ වගේම YouTube channel එකේ බොට් ගැන වීඩියෝ දාන්න බැරි වුණා. කාලය ලැබෙන වෙලාවට බොට් ගැන වීඩියෝ අප්ලෝඩ් කරගෙන යන්න බලාපොරොත්තු වෙනවා ඉදිරියට. වැඩි විස්තර අවශ්‍ය නම් මේ බොට් ගැන WhatsApp මගින් සම්බන්ධ වෙන්න. මේ ගැන සම්පූර්ණයෙන් ඔයාට පැහැදිලි කරලා දෙන්නම්. මේ බොට් එක ගැන වීඩියෝ කිහිපයක්ම YouTube channel වල වගේම WhatsApp group එකේ ඊට අමතරව MyFX book වල දාලා තියෙනවා. ඔයාට පුළුවන් MyFX book එකට ගිහිල්ලා AI Wintex Academy කියලා සර්ච් කරොත් අපේ ලෝගෝ එකත් එක්ක එන account live monitor කරන්න. ඔයාට පුළුවන් ඩ්‍රෝ ඩවුන් කොහොමද, දවසකට ප්‍රොෆිට් වෙන්නේ කොහොමද කියලා මේ සියලුම විස්තර බලන්න. ඉතින් මේ පේන account එකත් ඩොලර් 100කින් පටන් ගත්ත account එකක්. මේ account එක කොහොමද ප්‍රොෆිට් කරගෙන යන්නේ කියලා මේ වීඩියෝ එකෙන් පෙන්නන්නම්. ට්‍රේඩ් කරන්න වෙලාවක් නැත්නම්, නමුත් ට්‍රේඩින් වලට ආස කෙනෙක් නම් AI Wintex Academy එකත් එක්ක සම්බන්ධ වෙන්න. කිසිම ඇනලයිස් එකක් නොකර බොට් කෙනෙක් මගින් පමණක්ම ඇකවුන්ට් එක මැනේජ් කරගන්න විදිය ඔයාට සම්පූර්ණයෙන්ම කියලා දෙනවා. ඔයාට ඔයාගේ ඇකවුන්ට් එක ඇක්ටිව් කරගන්න පුළුවන්. ඒ සඳහා යම් මුදලක් ගෙවන්න ඕන. සම්පූර්ණයෙන් ඔයාගේ ඇකවුන්ට් එක ඇක්ටිව් කරලා දෙනවා. මේක ගැන විස්තර ඔයාට කතා කරන්න නම් අනිවාර්යෙන් WhatsApp කරන්න වෙනවා. ඉතින් මේ ඇකවුන්ට් එක ලයිව් ඇකවුන්ට් එකක්. බලන්න මෙතන තියෙන්නේ ටික්මිල් කියලා මෙතන ඔය ලයිව් 8 කියලා තියෙනවා. ඔයාට බලා ගන්න පුළුවන්. මේ ඇකවුන්ට් එක ලයිව් ඇකවුන්ට් එකක්. හරි. එතකොට දැන් ඩොලර් 89ක් ප්‍රොෆිට් කරලා තියෙනවා මෙතන ලාස්ට් වීක් වල. බලන්න ඩොලර් 89ක්. ඔයා බලන්න මෙතන ලොට් එක ඕපන් කරලා තියෙන්නේ ෆෝරෙක්ස් වල දාන්න පුළුවන් අඩුම ලොට් එක 0.01 වලින් තමයි ට්‍රේඩ් ඕපන් කරලා තියෙන්නේ. සාමාන්‍යයෙන් ඩොලර් පහේ ට්‍රේඩ් ලොස් වෙලා තියෙනවා. ඒ වගේම සත ගණන් වල ට්‍රේඩ් නේ ඩොලර් දොළහයි සත හැත්තෑ තුනක් ලොස් වෙලා තියෙනවා. අන්න ඒ වගේ ලොස් වෙනවා. ඒ වගේම ප්‍රොෆිටුත් වෙනවා. ඒ කියන්නේ ලොස් වගේම ප්‍රොෆිටුත් වෙනවා. හැබැයි ලොස් ප්‍රොෆිට් දෙක අවසානයේට ප්‍රොෆිට් වෙන ට්‍රේඩ් ප්‍රමාණය වැඩි නිසා ඇකවුන්ට් එක ක්‍රමක්‍රමයෙන් අප් වීගෙන යනවා. සාමාන්‍යයෙන් දවසකට සියයට දහයක් වගේ ප්‍රොෆිට් කරන්න පුළුවන්. සියයට දහයක් පහක් වගේ ප්‍රොෆිට් කරන්න පුළුවන්. ඊටත් වඩා ප්‍රොෆිට් කරන්න පුළුවන්. සමහර දවස්වලට සියයට පනහක් විතර ප්‍රොෆිට් වෙන දවසුත් තියෙනවා. ටෙලිග්‍රෑම් වල සහ මේ TikTok channel වල කියන්නේ සියයට පහක් සියයට දහයක් කියලා තමයි. නමුත් ඔයාට බලන්න පුළුවන් මේ ඇකවුන්ට් එකේ මේ දැනට වුණත් ඩොලර් දහයක් ප්‍රොෆිට් කරලා තියෙනවා. ඔයාට බලන්න පුළුවන් සෙල් ස්ටොප් එකක් තමයි මෙතන ඕපන් වෙලා තියෙන්නේ මේ. හරි. දැන්ට ඩොලර් දහයක් ප්‍රොෆිට් වෙලා තියෙනවා අද දවසට. ඩොලර් දෙකයි සත තිස් හතක ප්‍රොෆිට් එකක් දැන්ට තියෙනවා මේ ට්‍රේඩ් එක. ඕනනම් අපිට මැනුවල් ක්ලෝස් කරගන්නත් පුළුවන්. නමුත් මම මේක මැනුවල් ක්ලෝස් කරන්නේ නෑ. මෙතන ස්ටොප් ලොස් එක තියෙන්නේ එන්ට්‍රි පොයින්ට් එකට වඩා පහළින්. මෙන්න බලන්න එන්ට්‍රි පොයින්ට් එක උඩ ඊට පහළින් තමයි ස්ටොප් ලොස් එක තියෙන්නේ. ටේක් ප්‍රොෆිට් එක පහළින් දාලා තියෙනවා. ඉතින් මම මේක ක්ලෝස් කරන්න යන්නේ නෑ. මේ බොට්ම මේක ඔටෝමැටිකලි කරගෙන යන්න මම ඉඩ දීලා බලාගෙන ඉන්න එක විතරයි කරන්නේ. මම මේ ඇකවුන්ට් එකට අතක්වත් තියන්නේ නැහැ. මම සම්පූර්ණයෙන්ම මේ ඇකවුන්ට් එකට අදාළ බොට් එක සහ මෙටා ට්‍රේඩ් ඇකවුන්ට් එක VPS එකක් ඇතුලේ තමයි ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ. එයා කරන්නේ සම්පූර්ණයෙන් ඇනලයිස් කරලා මේ බොට් එකට දීලා තියෙන සෙටින් වලට අදාළ පැරාමීටර්ස් වලට ට්‍රේඩ් ඕපන් කරන එක තමයි. අත තියන්නවත් අවශ්‍ය වෙන්නේ නැහැ. බොට් එකෙන් සම්පූර්ණ ඔටෝමැටිකලි මේ දේවල් කරලා දෙනවා. හරි. ඔයාට දැන්ටමත් බලන්න පුළුවන්. මෙතන ප්‍රොෆිට් එකට තියෙනවා ට්‍රේඩ් එකක්. ඒ වගේම අද දවසට ඩොලර් දහයක් ප්‍රොෆිට් වෙලා තියෙනවා. ගත්තොත් ලාස්ට් වීක් වල ඩොලර් 89ක් ප්‍රොෆිට් වෙලා තියෙනවා. ඔයාලට මෙතනින් බලන්න පුළුවන් ඩිපොසිට් කරපු ගාන, ඔව්, ඉන්න මම පෙන්නන්නම්.. ඔව්, ඩිපොසිට් කරලා තියෙන්නේ 12 වෙනිදා. මේ ඔයාට බලා ගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට තමයි ට්‍රේඩ් හිස්ටරි එක තියෙන්නේ. ලාස්ට් වීක් හරි, මෙතන ලාස්ට් වීක් එකේ ඩොලර් 89ක් ප්‍රොෆිට් පෙන්නුවාට, මොකද කලින් ලොස් වෙලා තියෙනවා. ඒ කියන්නේ කලින් ඩොලර් 10ක් 20ක් ලොස් වෙලත් තියෙනවා. ඒ හින්දා තමයි මෙතන සම්පූර්ණ ටෝටල් ප්‍රොෆිට් එක ඩොලර් 62ක් පෙන්නන්නේ. ලොස් වෙනවා, ප්‍රොෆිට් වෙනවා, සියලුම දේවල් ඔටෝමැටිකලි. ඔයාට මේ බොට් ගැන වැඩි විස්තර අවශ්‍ය නම්, මේ බොට් එක ඔයාගේ කරගන්න අවශ්‍ය නම්, ඔයාට මේකට අදාළ මුදල ගෙවලා ලයිසන් එකක් ගන්න පුළුවන්. ඒ ගැන විස්තර දැනගන්න අවශ්‍ය නම් මට මැසේජ් කරන්න ටෙලිග්‍රෑම් වලින්, එහෙම නැත්නම් WhatsApp නම්බරේ දාලා තියෙනවා. WhatsApp අංකයෙන් මැසේජ් කරන්න. ඔයාට අනිවාර්යෙන් මේ බොට් එක ලබා ගන්න පුළුවන්. හරි, එහෙමනම් ගිහින් එන්න. TikTok channel එක ෆලෝ කරන්න, ඒ වගේම YouTube channel එකට සම්බන්ධ වෙන්න, Telegram channel එකට සම්බන්ධ වෙන්න, ඊට අමතරව WhatsApp group එකට සම්බන්ධ වෙන්න.